හැමදාම එක එකා ගැන හිතලා අඬන්න එපා. ඇඬුවා නම් ඇඬුවේ මෙච්චර කාලයක් කවුරු හින්දාද? ජීවිතේ අම්මා තාත්තා මතක් කරලා අඬලා තියෙනවද මෙයා? අපි ගැන හිතලා අඬලා තියෙනවද? අර පහ ගැන හිතලා ජීවිතේම කවදාවත් අනුන් සැක කරන්න එපා. පැහැදිලිද මං කියන්නේ? ඔය ජීවිතේ සැක කෙරුවා නම් සැක කෙරුවේ අපිවද අනුන්වද? අපිට අපි සැකයිද? මොකටද අනුන් සැක කරන්නේ? ඒක අපිට අදාළ දෙයක්. අනුන් සැක කරලා කවුද වද වෙන්නේ? මොකටද අනුන් සැක කරන්නේ? එහෙම අනෙකා ගැන සැක කර කර අපි කොහොමද හොරි වෙන්නේ අනුන් සැක කරන දේවල් වල? මට මේ කියන්න පුළුවන් බොහොම සරලම මේ මහා විශිෂ්ට කාරණයක් නෑ. ජීවිතේම හදාගන්න.